Hi viewers, අද මේ video තුලින් අපි string theory ගැන තමයි බලන්න යන්නේ. මේ string theory කියන එක ගොඩක් complex theory එකක්. නමුත් අපි ඉතා සරල සිංහලෙන් මේක පැහැදිලි කරලා දෙන්න යනවා. එම නිසා මේ video ව skip කරන්න නැතුව බලන්න. එතකොට තමයි ඔයාලට මේ theory එක තේරෙන්නේ. හරි. ඉස්සල්ලාම මෙහෙම හිතලා බලන්න. මේ විශ්වයේ විවිධ දේවල් විවිධ සිද්ධි වෙනවා. විවිධ දේවල් තියෙනවා විවිධ සිද්ධි වෙනවා. ඒ ඔක්කොම පැහැදිලි කරන විවිධ theories උත් තියෙනවා. නමුත් එකම theory එක යොදවලා අපි මේ විශ්වයේ වෙන දේවල් සියලුම දේවල් අපිට පැහැදිලි කරලා දෙන්න පුළුවන් නම් කොච්චර හොඳයිද? ඒ වගේ theory එකට අපිට කියන්න පුළුවන් theory of everything කියලා. ඒ කියන්නේ හැම දෙයක් ගැනම පැහැදිලි කරන theory එකක් කියලා. ඒ වගේ theory of everything කියලා කියන theory තමයි ඒ න්‍යාය තමයි string theory කියලා කියන්නේ. මෙම string theory එකෙන් හැම මේ විශ්වය වෙන හැම දෙයක් ගැනම කියනවා. ඒ කොහොමද කියලා අපි බලමු. ඉස්සල්ලාම ඔයාලා අහලා ඇති quantum mechanic theory ගැනයි ආය Einstein ගේ general relativity. ඒ කියන්නේ පොදු සාපේක්ෂවාදය ගැනයි ඔයාලා අහලා ඇති. මේ quantum mechanics එකෙන් කියන්නේ තාම පුටිම පොඩි දෙයක් ගැන පරිශන කරන විද්‍යාවයි. ඒ කියන්නේ හැම දෙයක්ම හැදිලා තියෙන පරමාණු එකකින්. ඒ පරමාණු මට්ටමට ගිහිලා පරිශන කරන්න ඕනේ කියලා කියන එක තමයි මේ quantum mechanics. ඒ වගේම මේ විශ්වයේ ගුරුත්වාකර්ෂණ බලය පිළිබඳ නැත්නම් gravity පිළිබඳ explain කරන theory එක තමයි general relativity theory. මේ දෙකම combine කරලා එකතු කරලා උදා වුණේ මේ string theory එක. String theory එකකින් තියන්නේ ඒ උදාහරණේ basic එකක් තියෙන quantum mechanics එකයි ඒ කියන්නේ පුඩිම පොඩි දේවල් ගැන හොයන විද්‍යාවයි ආය මේ general relativity Einstein ගේ general relativity theory එක ඒ කියන්නේ මේ විශ්වය පුරාම තියෙන gravity ගැන හොයන ඒ විද්‍යාවයි මේ දෙකම එකතු වෙලා තමයි මේ string theory එක උදා වෙලා තියෙන්නේ හරි දැන් අපි බලමු මොනවද මේ string කියලා කියන්නේ දැන් මෙහෙම හිතලා බලන්න ඔයාලා දන්නවා පරමාණු කියන එක ඊටම පුංචි එකක් කියලා. මේ පරමාණු එකෙන් තමයි හැම දෙයක්ම හැදිලා තියෙන්නේ කියලාත් ඔයාලා දන්නවා. දැන් පරමාණු ඊටම ගොඩාක් පුංචිනේ ඉතින්. එතකොට දැන් හිතන්න දැන් පරමාණු කියන එක අපේ මහ පොළොව වගේ විශාලයි කියලා. අපේ මහ පොළොව වගේ මේ පරමාණු එකක් විශාලයි නම් මේ string එක කොච්චර විශාලයි දන්නවද? පුඩිම පොඩි දූවිල්ලක් වගේ. දූවිලි ඒ ප්‍රමාණයද ඒ එක දූවිල්ලක් අතට ගන්න ඒ වගේම ඊටම පුටිම පුඩි ප්‍රමාණය එක තමයි මේ ස්ට්‍රින් එක. ඒ කියන්නේ මේ පරමාණු එක අපි ලෝකෙ වගේ අතිවිශාලයි නම් ස්ට්‍රින් එක දූවිල්ලක් වගේ. එතකොට ඔයාලට කියන්න පුළුවන් ඔයාලට හිතලා බලන්න පුළුවන් මේ ස්ට්‍රින් කියන එක කොච්චර පොඩි දෙයක්ද කියලා. හරි. ඒකට වඩා පොඩි දෙයක් තියෙනවා කියලා කාටවත් හිතන්නත් බැහැ. පරමාණුවට වඩා පොඩි දෙයක් ගොඩාක් පොඩි පොඩිම පොඩි දේවල් තියනවා කියලා හොයලා තියෙනවා. නමුත් string එකට වඩා පොඩි දෙයක් තියනවා කියලා කාටවත් හිතලා බලන්නවත් බෑ. හරි. දැන් මේ string කියන්නේ අපි නූල් බෝලයක් වගේ. දැන් නූල් බෝලයක් දෙකලා තියනවනේ ඔයාලා. ඒ නූල් බෝලයක් වගේ combine වෙලා connect වෙලා ඉන්න දේවල් තමයි string කියලා මෙයාලා propose කරනවා. ඇත්තටම string එක දෙකලා නෑ කවුරුත්. මේක mathematically තමයි ගණිතය යොදවලා තමයි මේක prove වෙලා තියෙන්නේ. මේක තියෙනවා කියලා. නමුත් ඇත්තටම දෙකලා නෑ. ඇත්තටම ඕක දකින්න බෑ. මෙච්චර පුංචි දෙයක් දකින්නත් බෑ නේ ඉතින්. එහෙනම් mathematics යොදවලා තමයි මේ string theory එක නිර්මාණය වෙලා තියෙන්නේ කියලා මතක තියාගන්න. හරි. දැන් හැම දෙයක්ම ඇති වෙලා තියෙන්නේ building blocks. ඒ කියන්නේ හැම දෙයක්ම ඇති වෙන්න කාරණාවක් වෙන්නේ මේ string. එතකොට දැන් අපි දන්නවා මේ සූර්යා වගේ ලොකු තරු නැත්නම් අපි පෘථුවියේ වගේ මේ planet එකක් මේ පෘථුවියේ තියෙන ගහක් ගන්න නැත්නම් ගලක් ගන්න පොඩි හැම දෙයක්ම පරමාණු වලින් තමයි හැදිලා තියෙන්නේ කියලා අපි අහලා තියෙනවා. හරි. දැන් string theory කියනවා මේක එයාලා පිළිගනවා. ඔව් පරමාණු එකෙන් තමයි හැදිලා තියෙන්නේ කියලා. නමුත් මේ පරමාණු හැදිලා තියෙන කොහොමද දන්නවද string වලින්? මේ පරමාණු හැදිලා තියෙන්නේ string වලින්. ඒ string ගොඩක් එකතු වුණාට පස්සේ පරමාණුවක් වෙනවා. ඒ පරමාණු එකතු වෙලා ආයෙ මොලකියුල්ස් වෙනවා. ආයෙ මොලකියුල්ස් එකතු වෙලා විවිධ දේවල් වෙනවා කියලා string theory කියනවා. ඒ මෙච්ච වෙනස් වෙන්නේ. දැන් පෘථිවියයි සූර්යා එකක් නෙමෙයිනේ. දැන් සූර්යායි පෘථිවිය අතර තියෙන ඒ empty space උත් වෙනස් එකක් නෙමෙයි. ඒව විවිධ දේවල් විවිධ විදියට තියෙනවා. නමුත් හැම දෙයක්ම හැදිලා තියෙන string. ඒ එතකොට හැම දෙයක්ම string වලින් හැදිලා තියෙනවා නම් හැම දෙයක්ම එක විදියට තියෙන්න එපාය කියලා අපිට ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන්. ඒකට උත්තරයක් තමයි මේ නිකන් string එකකින් හැදිලා තියෙන එකයි නිසා නෙමෙයි මේ විවිධ දේවල් අපි දකින්නේ. විවිධ දේවල් කියන්නේ පදාර්ථයක් පමණක් නෙමෙයි. energy එකක් උත්.
දැන් සාමාන්‍ය ෆිසික්ස් විදියට පදාර්ථයක් කියන එක පරමාණුවකින් හැදිලා තියෙනවා නමුත් ඒ පදාර්ථින් පිටත් වෙන එනර්ජි කියන එක නැත්නම් ෆෝසස් කියන එක හැදිලා තියෙන ෆෝටොන්ස් වලින් කියලා කියනවා. දැන් පරමාණුවයකට මාස් තියෙනවා නැත්නම් බරක් තියෙනවා. ඒ ඉන්න තමයි සූර්යයා හැදිලා තියෙන පරමාණු සූර්යයාට බරක් තියෙනවා. පුංචි ගලක්කුත් හැදිලා තියෙන පරමාණු වලින් එයාටත් මේ බරක් තියෙනවනේ. නමුත් මේ සූර්යාගේ පිටත් වෙන මේ ආලෝකයට බරක් නැහැ. ඒ මේ ආලෝකයේ හැදිලා තියෙන ෆෝටොන්ස් වලින් කියලා කියන ෆෝටොන්ස් වලට බරක් නැහැ කියලා කියනවා. නමුත් මේ ස්ට්‍රින්ග් තියරි අනුව ෆෝටොන්ස් වලට බරක් නැහැ. නමුත් ෆෝටොනුත් හැදිලා තියෙන්නේ මේ ස්ට්‍රින්ග් වලින්. මේ සූර්යයත් හැදිලා තියෙන ස්ට්‍රින්ග් වලින් ෆෝටොනුත් හැදිලා තියෙන්නේ ස්ට්‍රින්ග් වලින් කියලා කියනවා. නමුත් උතන වෙනසක් වෙන්නේ ভাইබ්‍රේෂන්ස් ටික. මේ ස්ට්‍රින්ග් කියන එක නිකන් තියෙන එක නෙමෙයි. නිකන් ඉන්න එක නෙමෙයි. උක හැම වෙලාවෙම ভাইබ්‍රේට් වෙනවා. ඉම ভাইබ්‍රේෂන් එකේ වෙනස නිසා තමයි විවිධ දේවල් අපි දකින්නේ මේ විශ්වයේදී. හරි දැන් පොඩ්ඩක් ඔයාලට පැහැදිලි කියලා හිතනවා. දැන් විශ්වය කියලා කියේදී පතාර්ථයක් පමණක් නෙමෙයිනේ. දැන් විශ්වයේ ඇත්තටම 5% පමණයි පතාර්ථය කියලා කියන්නේ. 95%ම විවිධ වෙන වෙන දේවල්. ඩාර්ක් එනර්ජි කියනවා, ඩාර්ක් මැටර් කියනවා, නැත්නම් එම්ටි ස්පේස් කියනවා, ස්පේස් ටයිම් කියනවා. විවිධ වචන වලින් අපි ඔතනින් පාවිච්චි කරනවා. විවිධ වචනයක් අපි පාවිච්චි කරනවා. හැම දෙයක්ම හැදිලා තියෙන්නේ මේ ෆෝටොන්ස්. ග්‍රැවිටි හැර කියලා කියනවා. ග්‍රැවිටි එක හැදිලා තියෙන්නේ මේ ভাইබ්‍රේෂන් හින්දා නෙමේ. ඒක ভাইබ්‍රේෂන් එකේ රිසල්ට් එකක් තමයි මේ ග්‍රැවිටි. අනිත් ඔක්කොම හැදිලා තියෙන්නේ මේ ভাইබ්‍රේෂන්. මේ ස්ට්‍රින්ග් වලින් ඇතිවන ভাইබ්‍රේෂන් නිසා කියලා කියනවා මේ ස්ට්‍රින්ග් තියරි. අනිත් එක දැන් අපි ඉස්සල්ලා කිව්වා දැන් සූර්යා පෘථිවිය අපි මේ උදාහරණ දෙකක් ගමු එක පැහැදිලි කරන්න. දැන් සූර්යාව ගත්තත් ඔයාලා දන්නවා සූර්යා පෘථිවියට වඩා 110ක් පමණ අති විශාලයි කියලා. දැන් සූර්යා ඇතුලේ ගොඩක් මාස් තියෙනවා නැත්නම් බරක්. පෘථිවියට වඩා ගොඩක් බරයි. ඒ ඇතුලේ නමුත් සූර්යාත් හැදිලා තියෙන්නේ ස්ට්‍රින්ග් වලින්. පෘථිවියත් හැදිලා තියෙන්නේ ස්ට්‍රින්ග් වලින්. හරි. දැන් සූර්යා ආලෝකයක් ඇති කරනවා. සූර්යා අති විශාල නිසා සූර්යා එකෙන් නිව්ක්ලියර් රියක්ෂන් එකක් වෙනවා. ඒකෙන් ප්‍රතිඵලයක් විදියට රේඩියේෂන් උයි ආය සූර්යාගේ ආලෝකයක් උයි පිටත් වෙනවා. මේ ආලෝකේ ෆෝටෝන් විදියට පිටත් මේ විශ්වය පිටත් වෙලා ඒකෙන් කොටසක් තමයි අපිට ලැබෙන්නේ කියලා අපි දැක්කා. හරි මේ ෆෝටෝන් කියන එකයි ආය සූර්යා ඇතුලේ තියෙන පරමාණු එක හැදිලා තියෙන්නේ මේ ස්ට්‍රින්ග් එකකින් ස්ට්‍රින්ග් නිසා කියලා අපි දැක්කා. ඒ ස්ට්‍රින්ග් එකකින් ভাইබ්‍රේෂන් එකකින් වෙනස් වීම නිසා තමයි මේ ආලෝකයේ විදියට ඔක සූර්යා විදියටයි පත් වෙලා තියෙන්නේ කියලාත් අපි දැක්කා. ඒ වගේ තමයි පෘථිවියත්. දැන් පෘථිවියට බරක් තියෙනවා. නමුත් පෘථිවිය ආලෝකය පිටත් කරන්නේ නැහැ. පෘථිවියට එච්චර බර තිබ්බට සූර්යා තරම් එච්චර බර නැහැ. ඒ හින්දා ඒක නිව්ක්ලියර් ෆියුෂන් එකක් වෙන්න බෑ. එම නිසා ආලෝකය නැහැ පෘථිවියට. ඒ වගේ විවිධ දේවල් විවිධ අරම පෞද්ගලික රූල්ස් ඇන්ඩ් රෙගියුලේෂන් තියෙන ඒ හින්දා වෙන්න පුළුවන්. ඕකට බාධාවක් නැහැ. නමුත් මොනවා වුණොත් ඕකෙන් බේසික් ලෙවල් එකෙන් තියෙන්නේ මේ ভাইබ්‍රේෂන් එකයි ස්ට්‍රින්ග් වලින් ඇති වෙන ভাইබ්‍රේෂන් එකයි කියලා කියනවා මේ ස්ට්‍රින්ග් තියරි එක. තව එකක් දැන් අපි ගොඩක් පදාර්ථ දකින්නනේ පදාර්ථ එනර්ජි විදියට කන්වර්ට් වෙන්න පුළුවන්. එනර්ජි පදාර්ථ විදියට කන්වර්ට් වෙන්න පුළුවන් කියලා අපි අහලා ඇති මේ ජෙනරල් අයින්ස්ටීන්ගේ ජෙනරල් තියරි එකකින් ආය ස්පෙෂල් තියරි එකකින් කියන එක තමයි. එහෙදී එහෙම වෙනකොට එහෙම වෙනවනේ නිතරම මේ විශ්වයේදී එහෙම දෙයක් වෙනවා. එහෙම වෙනකොට ඕකෙන් රිසල්ට් විදියට ග්‍රැවිටි ඇති වෙනවා. නමුත් ග්‍රැවිටි කියන්නේ ස්ට්‍රින්ග් ඉඳන් නෙමෙයි ස්ට්‍රින්ග් එකේ රිසල්ට් එකක්. ඒක හැර වෙන ෆෝසස් ඇති වෙන්න පුළුවන්. දැන් ග්‍රැවිටි එක ෆෝසස් කියලා කියමුකෝ. ඒ වගේම නිව්ක්ලියර් එනර්ජි කියන ෆෝසස් තියෙනවා. වීක් නිව්ක්ලියර් එනර්ජි, ආය ස්ට්‍රොง නිව්ක්ලියර් එනර්ජි, මැග්නටික් එනර්ජි, ඉලෙක්ට්‍රෝමැග්නටික් එනර්ජි කියලා ගොඩක් ෆෝසස් තියෙනවා. ගොඩක් එනර්ජි තියෙනවා මේ විශ්වයේදී. ඒ එනර්ජි වලිනුත් ග්‍රැවිටි හැර අනිත් එනර්ජි වලිනුත් තියෙන මේ ස්ට්‍රින්ග් රියක්ෂන් තමයි. ඕ ස්ට්‍රින්ග් තමයි තියෙන්නේ. ඕ ස්ට්‍රින්ග් එකෙන් ভাইබ්‍රේෂන් එක තමයි වෙන්නේ. ඒ හින්දා ඒ ভাইබ්‍රේෂන් පැටර්න් නිසා තමයි ඕක එනර්ජි වෙලා තියෙන්නේ. ඒක වෙන පැටර්න් නිසා තමයි ඕක සූර්යා වෙලා තියෙන්නේ. සූර්යා වෙලා තියෙන්නේ ඒක සූර්යා විදියට ඒ පදාර්ථය අපි දකින්නේ ඒ උත්තරින් වෙන ඒ යුනික් ভাইබ්‍රේෂන් නිසා. වෙන විදියට ඒක ভাইබ්‍රේෂන් වෙනවා නම් ඕක සූර්යා නෙමෙයි. ඒක එනර්ජි වෙන එනර්ජි එක ආලෝකයක් විදියට වෙනවා. හින්දා හැම දෙයක්ම එක්ස්ප්ලේන් කරන්න පුළුවන් මේ ස්ට්‍රින්ග් තියරි එක යොදවලා කියලා එයාලා විශ්වාස කරනවා. එතකොට 1995 පස්සේ මේ ස්ට්‍රින්ග් තියරි එක පොඩ්ඩක් ඩිවලොප් වුණා. ඕකට කියනවා සුපර් ස්ට්‍රින්ග් තියරි නැත්නම් සුපර් සිමට්‍රි තියරි කියලා.
මේ සිමට්‍රි කියලා කියන්නේ සමාන්තර කියලා කියන්න පුළුවන්. දැන් එහෙම දෙකක් ගත්තොත් මේ පතාර්ථ දෙකක් ගත්තොත් අපි ඒ දෙකේ තියෙන දේවල් එකයි. ඒ කියන්නේ ඕනම පතාර්ථකින් අපි දකින්නේ මේ string තමයි. ඒ string වර්ග දෙකක් තියෙනවා. ඒ පතාර්ථ දෙකම එකයි. නමුත් vibration තමයි වෙනස. ඒ හින්දා තමයි මේ පතාර්ථ වෙන වෙන විදිහට අපි දකින්නේ. හරි. නමුත් මේ string එකකින් එහෙම පතාර්ථෙම මේ string level දෙකකින් තියෙනවා. ඒක එකක් තමයි boson අනිත් එක fermions කියලා කියනවා. මේ boson fermion අපිට දකින්න අවස්ථාව ලැබුණේ දෙන්නේ මෙම big bang එකට. නැත්තම් මේ big bang එකකින් තමයි මේ විශ්වය ඇති වුණේ කියලා අපි විශ්වාස කරනවා. ඒ අනුව මේ big bang එකට කලින් තමයි මේ boson fermion කියන string තිබ්බේ. ඒ දන්නවද? ඒ කාලෙදි තමයි high energy level එකක් තිබ්බේ. high big bang එකට කලින් තමයි highly energy එකක් තිබ්බේ. ඒ highly energy particles තමයි මේ boson මේ fermion. නමුත් ඒ level එක පොට්ටක් අඩු වෙනකොට තමයි මේ big bang එකක් ඇති වුණේ. big bang එකෙන් පස්සේ මේ string ඔක්කොම එකතු වෙලා boson fermion කියන මේ string ටික වෙන වෙනම එකතු වෙලා පරමාණු වුණා. පරමාණු molecules වල ඒ molecules විවිධ star galaxies planets empty space විවිධ energy විවිධ force කියලා ඇති කරා මේ විශ්වයේදී. ඒක තමයි වුණේ කියලා මේ super string theory පැහැදිලි කරලා දෙනවා. දැන් අපි බලමු කොහොමද මේ string theory එක පටන් ගත්තේ කියලා. ඇත්තටම 1968 තමයි ඉස්සල්ලාම මුල් අඩිය තිබ්බේ මේ string theory එකට. ඒකෙන් පස්සේ 1995 දක්වා මේක වර්ධනය වුණා, දිනුත් වර්ධනය වෙනවා. තව ඉතාම වැදගත් point එක තමයි මේ string theory එකෙන් string තමයි හැම දෙයක්ම string වලින් තමයි හැම දෙයක්ම හැදිලා තියෙන්නේ කියලා අපි දැක්කා. මේ string theory කියනවා මේ string vibrate වෙනවා. ඒ vibrate වෙන string one dimension. එක dimension එකෙන් තමයි මේ string ඇත්තටම තියෙන්නේ. නමුත් මේ string වල විවිධ විදියට vibrate වෙන නිසා මේ dimension 26 දක්වා යන්න පුළුවන්. ඒ හින්දා මේ string theory එකට අවම dimension 11ක් අවශ්‍යයි. 9 dimension 9 සිට 11 දක්වා අවශ්‍යයි. නමුත් අපි මේ දැන් අපේ අවබෝධය යනුව අපි ජීවත් වෙන්නේ 3 dimension එක. 4 5 dimension එක අපිට දකින්නවත් බෑ. dimension ගැන අපි මේ channel එකෙන් video එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් නම් ඒකත් බලන්න පුළුවන්. ඒ හින්දා අපි ජීවත් වෙන්නේ 3 dimension එක. ඒකට එහාට අපිට යන්නත් බෑ, හිතලා බලන්නත් බෑ කියලා මේ video එකේ අපි කියලා තියෙනවා. ඒ වගේම නමුත් මේ string theory එකට අවශ්‍යයි dimension 11. ඒයි දන්නවද? මේ string theory එකකින් වෙන මේ vibration ටික විවිධ විදියට කැලවරක් නැති විදියට ඇති වෙන්න පුළුවන්. ඒ හින්දා කැලවරක් නැති දේවල් ඒක පදාර්ථයක් වෙන්න පුළුවන්, energy වෙන්න පුළුවන් ඇති වෙනවා මෙම විශ්වයේදී. ඒ හින්දා මේ dimension 3ක් මදි මේක explain කරන්න. dimension 11 දක්වා ඕක යනවා. නමුත් තව සමහර සයන්ටිස්ට් කියනවා මේ string theory එක යොදවලා අපිට යන්න පුළුවන් 26 dimension දක්වා කියලා. මෙම මේක අපි දැන් පැහැදිලි කරන්න ගියොත් මේ වීඩියෝ එක ගොඩක් දිග වීඩියෝ එකක් වෙනවා. ඒ හින්දා ඒක අපි දැන් එච්චරට පැහැදිලි කරන්නේ. නමුත් ඔයාලා මේක දැනගන්න ඕනේ මේ possible මේ string theory හරහා මේ dimension 26ක් පමණ possible මෙම විශ්වයේදී කියලා ඔයාලා දැනගන්න ඕනේ. අන්තිමට අපි බලමු මේ string theory ගැන ගොඩක් criticism තියෙනවා. ඒයි දන්නවද? මේ string කියන එක තාම කියන්න බැරි තරම් පුංචි එකක් කියලා අපි දැක්කා. ඒ හින්දා ඒක අපි පරිේෂණ සුජුවම directly අපිට පරිේෂණ කරන්න බෑ. අපිට බලන්නත් බෑ ඒක. ඒක mathematically තමයි යාලා propose කරලා තියෙන්නේ. mathematically පමණක් ඕක research කරන්න පුළුවන්. නමුත් මේ ළඟදී අවුරුදු 10ට කලින් කියලා හිතනවා මේ boson experiment කියලා CERN collider එකෙන් කරා පොඩි experiment එකක්. ඒ experiment තුලින් මේ string theory එක යන්තමට prove වුණා. නමුත් ඒකට එහාට ගිහිලා අපිට ගොඩාක් එක පරිශේෂණ කරන්න බෑ. ඒ හින්දා mathematically තමයි අපි ඕක පරිශේෂණ කරන්න පුළුවන්. එහෙම පරිශේෂණ කරද්දී endless ප්‍රශ්න ඇති වෙනවා. endless ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්.
ආය මල්ටිවර්ස් කියන තියරිය එකක්වත් ඇති කරනවා මේක මෙහෙම පරිශන කරද්දී. ඒ හින්දා මේ කන්ෆියුස් මේ ස්ට්‍රින්ග් තියරි එක යූස් කරනවා කියන එක ගොඩාක් අර මැතමැටිකලි අපි යන නිසා ගොඩක් කන්ෆියුස් වෙනවා කන්ෆියුස් ඇති කරනවා ගොඩක් ගැඹුරු තත්වයට අපිව පත් කරනවා කියලා ක්‍රිටිසයිස් කරනවා සමහර සයන්ටිස්ට්ලා. නමුත් මේ ස්ට්‍රින්ග් තියරි එක ඇත්තටම මේ බ්ලැක් හෝල් වගේ නැත්නම් නියුට්‍රෝන් ස්ටාර් වගේ නැත්නම් ඩාර්ක් එනර්ජි ඩාර්ක් මැටර් වගේ මිස්ටීරියස් තින්ග්ස් තියෙනවානේ මිස්ටීරියස් දේවල් මේ විශ්වයේදී මොනවද කියලා දන්නේ නැති දේවල් ඒව සාමාන්‍ය ෆිසිකල් රූල්ස් එක යොදවලා අපිට ඕව එක්ස්ප්ලේන් කරන්න බෑ. ඕවට මේ ස්ට්‍රින්ග් තියරි එක යොදවලා සයන්ටිස්ට්ලා රිසර්ච් කරනවා. ඒ පැත්තට ගියොත් මේ ස්ට්‍රින්ග් තියරි එක ගොඩක් ප්‍රයෝජන වෙනවා. ඒ හින්දා මේ ස්ට්‍රින්ග් තියරි එක තාම මේ රිසර්ච් කරනවා පරිශන මට්ටමින් තමයි තාම තියෙන්නේ 100%ම මේ ස්ට්‍රින්ග් එකෙන් තමයි හැම දෙයක්ම හැදිලා තියෙනවා කියලා ප්‍රූව් වෙලා නැහැ. නමුත් මැතමැටිකලි යන්තමට ඒක ප්‍රූව් වෙලා තියෙනවා තාම පරිශන මට්ටමින් තියෙනවා මේ ස්ට්‍රින්ග් තියරි එක. අද මේ වීඩියෝ තුනේ අපි හිතනවා ඔබට පැහැදිලි කරලා දුන්නා ඉතාම සරලව මේ ස්ට්‍රින්ග් තියරි ගැන. ඉදිරියේදී අපි මේ වගේම ඉතාම ප්‍රයෝජන වෙන වීඩියෝස් අප්ලෝඩ් කරනවා මේ channel එකෙන්. හේින්දා අපිත් එක්ක රෙදි සිටින්න ඔබට ස්තුතියි.